නංගි පෙන්නලා අක්කා දෙන්නේ නෑ මල්ලි, මාස දෙකෙන් ඉංග්‍රීසි හදලා දෙන්නම් ඔයාට යන්නේ නෑ ලොකු සල්ලි. ඒකත් මල්ලි මේ වගේ කතා කරන්න නෙවෙයි. මං කතා කරනවා වගේ මේ වගේ කතා කරන්න. Which is very puzzling for පළවෙනි වීඩියෝ එක දැම්මේ අපහාසයටත් නෙවෙයි, දෙවෙනි වීඩියෝ එක දැම්මේ පොරක් වෙන්නත් නෙවෙයි. එහෙනම් වැඩේ කරන හැටි දැන් වැඳගෙන අහගන්න. සරල පැටර්න්ස් දෙකයි. ඒකෙන් ඉංග්‍රීසි ක්ලියර් කරගන්නවා. ඊට පස්සේ ස්පීකින් පැටර්න්ස් වලින් වැඩේ ගොඩ දාගන්නවා. මේ වැඩේ කරන්න සෙනසුරාදා ඉරිදා දවස් දෙකේම මම පන්ති තියනවා. බදාදා වෙනම දවසක් අරන් ඔයාලට පුහුණු කරනවා. එවලේ කරන වැරදි එවලෙම හදලා දෙනවා. එච්චර වැඩ ගොඩක් මල්ලි මේකේ ඇතුලේ වෙනවා. දන්නවද? ගුරු මුෂ්ටියක් නැතුව හැමදේම මම කියලා දෙනවා. උඹලගේ භාෂාවෙන්ම කිව්වොත් මම මේ වැඩේ බොක්කෙන්ම කරනවා. වැඩේට යන්නේ මාස දෙකයි. ඒත් කෝස් එකෙන් පස්සෙත් ඔයාව අතාරින්නේ නෑ සත්තයි. මේ ඔක්කොටම ගෙවන්න ඕන ඔයා රුපියල් 5000යි. ඇඟට දැනෙන්නේ නැතුව ඉංග්‍රීසි ඉගෙන ගමු. මාත් එක්ක මේ වැඩේ බොක්කෙන්ම කරමු. Let me elevate your English right before your eyes. ඇයි තේරුන්නේ නැද්ද? එහෙනම් වැඳගෙන හිටිය ඇති දැන්. නොවැම්බර් පළවෙනිදා සෙනසුරාදා රෑ 9:00 පටන් ගන්න පන්තියට එන්න මල්ලි. කෝස් එකට ජොයින් වෙන්න මෙන්න තියෙනවා නම් එක. දැම්ම කෝල් එකක් දෙන්න. යුගයේ ඉංග්ලිෂ් බ්‍රෑන්ඩ් එක ඇන්ඩ්‍රු අමරසිංහ.